දවසේ පොලිසියෙන් කැරකෙනවත් වැඩි ඈ. අර ඌ හැම වෙලේම කෝල් එකක් දෙනවා. දැන් බඩු ටික විකුණන්නත් ඕනේ. ඌ හැමදාම කෝල් එකක් දෙනවා. දැන් මේ දවස් ටිකේ මං බොරු කිය කිය හැමතැනම හැංගි හැංගි හිටියා. අද නම් කොහොම හරි දෙන්න ඕනේ. වැටලිනුත් වැඩි ඈ. ආ මේ ස්පොට් එක නම් ෂෝක් ඈ. අර ඌට මෙතෙන්ට ගිහිල්ලා කෝල් එකක් දෙන්න ඕනේ. මෙතන හැංගිලා හිටියොත් පොලිසියට නම් පේන්නේ නෑ කවදාවත්. අද හැංගෙන්න ඕනේ. Yes sir. මේ සාජන් මේ මට දැන් කෝල් එකක් ආවා. ඔව් සර්. කොළඹින් ආවේ. මේ අර මේ වීරයා කියන එක කොහොම හරි අද අල්ල ගන්න ඕනේ. බඩු වගයක් ඌ අර අරන් එනවා කියලා මට දැන් කෝල් එක ආවේ. කොහෙටද ඉහළින් ආවේ. කොහෙටද අරන් එන්නේ සර්? හැමදාම මේ කුඹුකැටේ අපේ පොලිසිය තියෙන මූලස්ථානේ තියෙන්නේ. වැටලීම අංශයෙන් අන්තිමයිලු. හැම තැනින්ම ගෙවීම් මේවා කරලා ආයෙ ඉතින් තිත්තර කරලා මට ලොක්කා හොඳට ඇමතුවා ඈ. සාජන් අද හවස් වෙනකොට කොහොම හරි මේ වීරයා කියන එක අල්ල ගන්න ඕනේ ඈ. හරි සර්. තේරුණානේ? හරි සර්. තේරුණා නේද? තේරුණා. ඒක නෙමෙයි සාජන්. මේ අර දිග්ගල කියන්නේ කොහෙද බං? දිග්ගල තියෙන්නේ. ඇයි සර් සර් ගිහිලා වැටිලා හිටියේ? මම? ඔව් සර් මට නැද්ද? මේ වගේ තැන්වල ඔබ කියනා වෙන්න එපා බං පිස්සුද? හරි සර්. අමුසෙක සාජන් පට්ටම නැති කරා ගන්න ඔය ඈ. අනේ සර් එහෙම නම් කරන්න එපා මේ සාජන් පට්ටම අනේ නේ නේ ඕවා මේ තැන් වල කියන්න එපා. එහෙම නෙමෙයි. කොහොම හරි අද අල්ල ගන්න ඕනේ. හරි සර්. අර දෙන්නත් අහට යවුවනේ. ඔව් සර්. එහෙනම් එච්චරයි. අද නම් වත්තේ කවුරුවත් නෑ වගේ. වත්තට පැන්නා, ගේම ගැහුවා, ගල් තලාවට ගියා. වෙන කරන්න විදියක් නෑ. ගේමක් ගහන්න කොහොම හරි කරලා ඉවර වෙලා. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. උන් මට කියන්නේ කුඩ්ඩා. අනේ සර් මට නම් තව නම් නගින්න බෑ සර්. ප්‍රමෝෂන් එක සාජන්. ආ, හරි සර් හරි සර්. මේ අප්පේ සර්. නැගිට සර්. ඒ මේ වල නගින්නේ කොහොමද මන් දන්නේ නෑ. හිනා අමාරුයි ඈ. සාජන්. ඔව් සර්. මේ නේද අර ගල් කන්දෑව කියන්නේ? ඔව් සර්. මේක මේක නේද ගල් කන්ද? ඔව් සර් මේක තමයි. මූ මේ හරියම තමයි ඉන්න ඕනේ. මේ ඔව් සර්. මූ හෙන කට්ටය ඈ. අණ්ඩයලු වීරයා කියන්නේ දන්නවනේ එසේ මෙසේ පුරන්නේ නෙමෙයි. සර් දැකලා තියෙනවද? මෙහෙම ඉන්නකොට ආඳවය ලිස්සලා පයින්නවලු. මේ යන්නේ සර් අර පැත්තේ බලමු ටිකක්. සාජන් මේ ඒක නෙමෙයි. මේ සර්. මේ මූ කොහොම හරි අද අල්ල ගන්න ඕනේ. ඔව් සර්. තේරුණානේ? ඔව් සර් මගේ ප්‍රොමෝෂන් එක. ආහා මේ ප්‍රොමෝෂන් එක දෙන්නම්කෝ තමුසෙට ප්‍රොමෝෂන් එකට දෙකක් දෙන්නම්කෝ. එහෙනම් සර් අල්ලන්නම්කෝ. නේ යන් යන් කතා කරගෙන ඉඳලා එන්න මූ මහතුන් මම නෑ. ඉක්මනට යන්න ඕන. මට අම්මේ මේ මොන ජිම්පජ්ජියක්ද අනේ? සනා අයියා. කොහෙද යන්නේ වරක් වෙලා? පොඩි වැඩකට ආවා අයියා. ඈ අඹ කැල කනවද අඹ කැල? අඹ කණ්ඩ වෙලාවක් නෑ අයියා මම යන්නම් පොඩි වැඩකට ආවේ මම ඉක්මනට යන්න ඕනේ. වයි අඹ කැල කන්න. දැන් කන්න බෑ අයියා මම යන්න ඉක්මනට මට පොඩි වැඩක් තියෙනවා. මේක බලකෝ අඩේ මේ චිම්පංචියා. කොහෙද අර ඒක යන්නේ ඈ? බයිත් බෑනේ කොහෙ යනවද දන්නේ නෑ මේක ගියපු විදියත් එක්ක බයිත් බෑ. අම්මේ හොඳ වෙලාවට ඉක්මනට බේරිලා ආවේ. සනායට අහු වුණා නම් ඔක්කොම ඉවරයි. සනායට අහු වුණා නම් කෙලින්ම පොලිසියට අහු වුණා නම් වෙරි අහපක්. ඉවරයි ගමම ගිනි තියෙනවා. ඉවරයි ඔක්කොම ඉවරයි. සාජන්. ඔව් සර්. මේ මෙතන හොඳයි ස්පොට් එක ඈ. ඔව් සර් හොඳයි. මෙතන ඉන්න අරු යන්නේ? ඔව් මෙතනින් යයි කියලා හිතෙනවා. හිතෙනවා කියන්න බෑ මට දැන් මේ අද කොහොම හරි මේ වීරව කියන එක අල්ල ගන්න ඕනේ. තේරුණානේ? හරි සර් අල්ලමු. නැත්තම් පුතේ ප්‍රමෝෂන් එක නෑ. දැන් අල්ලමු සර් දැන් අල්ලමු. යා යා. දැන් නෙමෙයි දැන් නෙමෙයි. ඔතන ඉන්න ඔතන ඉන්න. ඔතනලා ඉන්න. ඔතනලා ඉන්න. මේ සනායගෙන් බේරිලා යන්තම් ආවා. සාජන් සාජන් අල්ල ගන්න අල්ල ගන්න අල්ල ගන්න. අනේ සර්. අල්ල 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 ගහන්න අනේ සර්. සර් කොහෙද යන්නේ මේ? සර් මම මේ වත්තට යන ගමන් සර්. වත්තට? ඔව්. සාජන් මෙහෙ අරන් එනවා. ආ යන්. සාජන් පොඩ්ඩක් බලන්න මේ මට කෝල් එකක් එනවා. ආ හරි සර්. තප්පු තප්පු කුඩු ආ හෙලෝ අනේ නෑ සර් මං මේ ඔව් සර් ඔව් සර්. අම්මා කිව්වා වත්තේ හරක් පය බලන් ඉන්නවා මේ ඒව බලන්න යන්න කියලා. බලන්න. ඔව් අද කොහොම හරි මීයා අල්ල ගන්න ඔව්. ගන්න කමිසේ. ගන්න. අනේ සර් අයියේ සර්. ගානන කමිසේ. සර් කමිසේ. ගණනා කියනවා කමිසේ. ආ මේ මොනවද? මේ මොනවද? සර් මං මේ දා රෑ කළුවර යද්දි බය වෙලා මේ දේවාලෙන් බැන්ද සර්. අම්මා ආරක්ෂාවට බැන්දේ. මට සිරි මේ මොනවද මේ නම? සර් මේවා මේ ත්‍රිලෝක විදේ පච්ච සර්. ආ මොනවද පෙරුම් කායෙන් වගේ දාන්නේ? ඔව් සර් පෙරුම් කාය වගේ දාතියා. ආ, එහෙමද? ආරක්ෂාවට බැන්දේ සර්. එහෙනම් ඉතින් අවුලක් නෑ යන් යනවා මේ කීයක් කරනවද? නෑ සර් මං යන්න මෙතන වත්තට යනවා ආ සර්. හරි හරි හරි. හා සර් හා. මේ සාජන් කොයි මිනිහා? සර් මිනිහා මේ පොඩි එකෙක් සර් මේ මිනිහා මොනවද මේ පෙරුම් කායන් වගේ අර මොනවද තියෙන්නේ? ත්‍රිලෝක විජේපත්‍ර. ආ ඒක බැඳගෙන ගියේ. තෛලෝක ඒ මන් දන්නේ නෑ සාජන් තෛල විජේපත්‍ර කියන්නේ මේ ගංජා ඔයි. ගංජා? අවුස මොනවද අයිසේ කරන්නේ? මට සිරි. මියා තමා අල්ලන්න ඕන මෑන්. නෑ නෑ සර්, මිනිහා වෙන්න බෑ. මිනිහා පොඩි එකෙක් සර්. මං හිතන්නේ ඔය ත්‍රෛලෝක්‍ය විජේපත්‍ර කියන්නේ පෙරුම් කායන් වගේ ජාතියක්. නෑ නෑ, මිනිහා තමා, මිනිහා අල්ල ගන්න ඕන අපිට කොහොම හරි අද. ආ එහෙනම් මේ කොයිද මිනිහා? කොහාට ගියේ? අර පැත්තට ගියේ සර්, මේ ඒ පැත්තට ගියේ යන්ද? ආ නෑ මේ පැත්තට. ඔව් සර් මේ පැත්තට. මේ පැත්තලු අර පැත්තලු සාජන් මොනාද තමුසේ මේ මොනාද මේ කියන්නේ? ය මේ අර පැත්තට. අතට ආපු එක මං පොඩි කෝල් එකේ මං සර් කතා කරලා කිව්වේ. කොහොම හරි අද අල්ල ගන්න ඕනේ. නැත්තම් මගේ මේ වයස පට්ටමත් එක්ක ඉවරයි. අල්ලගමු සර්, අල්ලගමු. කොහොම හරි යන්. සාජන්. සාජන් මේ පාත් වෙනකො, පාත් වෙනකො, පාත් වෙනකො, පාත් වෙනකො. කවුද අර අතන ඉන්නේ? සර් ඉස්සෙල්ලා කියපු එක වයි තමයි. මිනිහා නේද? ඒ වගේ තමයි. කොහොම හරි අල්ලගමු කොල්ලෙන්, කොහොම හරි අල්ලගන්න ඕනද? වෙලාවට ගෙදරින් පැනගත්තේ අම්මලා නැති හින්දා. නැත්තම් ඉතින් අය ආ ඉවරම ඉවරයි ඉතින් මාර ගාක්. දන්නවනේ ඉතින් අය ගෙදර උන්දා ගැටි. ආ ඉවරයි ඉතින් ඕනේ නෑ කියලා. මේ දැන්වත් කනවා අඹයි ලුණි එක්ක. දත් දවසකින් කන්නේ අඹ ගෙඩියක් ඈ. ලොක්කා හිටියේ නැති හින්දා වත්තෙන් අඹ ගෙඩියක් කැඩුවා. නැත්තම් හිටියා එහෙම නෝ. ඉවරයි ඈ. මට සිරි පට්ට අඹ නෑ. ලොක්කා කොහේ හරි ගිහිල්ලා. නැත්තම් වත්තේ ඉන්නව අනිවාර්යෙන්. සුපිරි අඹ නේ මෙව්වා. පට්ට රහක් තියෙන්නේ වෙලාවට. සර් ගිහිලා නේද? මං හිතන්නේ ලොකෙක් කුඩු ගහනවා ඈ. සාජන්. ඔව් සර්. සාජන් මේ පැත්තට. හරි. මම මේ පැත්තට. එනවා, එනවා. ආවුනා මෙන්න බඩු කෑල්ල. ඇයිද ඇයිද? වීරය නේද? නෑ වීර නෙමෙයි සර් මම. වීරය තමයි තමුසේ. නෑ නෑ වීර නෙමෙයි සර් මං. සාජන් මෙහෙට අරන් යනවා. අරන් යනවා චෙක් කරනවා. අනේ සර් මොකද සර් ඇයි සර්? සාක්කුව මොකද චෙක් කරනවා. මුකුත් නෑ සර්. ආ මේ මොනවද? මේ මොනවද? සර් අඹත් එක්ක කන්නේ සර් මේ. මේ කුඩු මෙන්න කුඩු. නෑ නෑ සර් අහන්නකෝ කියන දේ. අද සර් නිවාඩු අද ඇතුළට දානවාමයි. අද නිවාඩු දවසේ සර් මං මේ යන් සර් අරන් දාමු. රමණ මායි වත්තට ආව සර් අඹයක් කන්න. ඌ හරියන්නේ නෑ. වත්තට ආවේ අඹයක් කන්න සර්. ඒකත් හොර වැඩක් නේ. හොර වැඩක්. රමණ මාව කියන්නේ කවුද? ඉතින් ඒකෙන් තමයි ගමේ උන් ඔක්කොම කඩන්නේ සර්. නෑ බෑ. එහෙම කරන්න එපා සර්. අනේ සර්. ඇතුළට දානවා. සාජන් මෙයා අරන් යන්න ඕනේ. මෙයා අරෙස්ට් කරානේ. මෙයා අරන් යන්න ඕනේ. සර් බලන්න කප කාලා සර් රහයි. ඈ මට එපා මට එපා උඹ. සාජන් කාලා බලනවා. අර මං ගහන්න ගම. අඹ නම් රහයි සර්. ආ ඒක අඹ ගෙඩියක් කන්න නෑ සර්. එහෙම දෙයක් සාජන් දැන් තමුසෙත් වීරගේ පැත්තේද? නෑ නෑ සර් මම නෑ නෑ සර් අහන්න කියන දේ. මම වීර නෙමෙයි සර්. වීර ගහක් නම් තියෙනවා නෑ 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 ඔයා වීරේ තමා. තමුසේ වීරේ. අර සර් වීර ගහක් තියෙනවා පල්ලෙහා සර්. ඒ ගහ නම් පේන්නේ නෑ නෑ තමුසේ වීරේ මට කොලේ වහන්න හදන්න එපා. මේ ඔය වයසට? නෑ නෑ සර් බලන්න. මේ බන්දුලෝ වයසට? නෑ නෑ සර්. ඈ? නෑ සර් මොකද? සාජන්. ඔව් සර්. නෑ නෑ ගිහින් හෑන්ඩ් කප් දාන්න, හෑන්ඩ් කප් දාන්න. අනේ අනේ අම්මේ සර් අනේ හෑන්ඩ් කප් දාන්න. අනේ ජී දාන්න නෑ සර්. ඉඳ ගන්න. එහෙම කරන්න එපා සර්. දැන ගන්න. දැන ගන්න දැන ගන්න ගන්න හෑන්ඩ් කප් එක සර් සර්ගේ බබා ගාවනේ හෑන්ඩ් කප් එක. මොකද්ද? හෑන්ඩ් කප් එක සර්ගේ බබා ගාවනේ. සර් එහෙම කරන්න එපා සර්. තමුසේ මොනාද ඔය මේ මොනාද මේ සාජන් කරන්නේ? මට ඉතින් හෑන්ඩ් කප් එක අරන් ආවෙත් නැද්ද? බලන්නකෝ ඔය. මෙහෙම අල්ලගත්තොත් නේ හොඳයි. දැන් කොහොමද මෙයාට හෑන්ඩ් කප් දාලා අරන් යන්නේ? එපා සර් මෙතන මේ ඉන්න බෑ තනිකර පට්ට කුඩ්ඩෙක් මේ හිටියට. නෑ නෑ සර් නෑ සර් ඉන්න බෑ ඉන්න බෑ සර්. අඹ ගෙඩි කාලා බලන්න. වීරය කියන්නේ තනිකර කුඩ්ඩෙක්. නෑ සර් බලන්න පුළුවන්ද කියලා බලන්න. මේ පේන්නේ නැද්ද මේ බඩු තහු වුණානේ මේ. ඔව් සර්. දන ගන්න දන ගන්න. දන ගහන්න ඕනේ නෑ සර් අහන්න බෑ සර් කියන දේ මම අත කුසල මේ අත කුසල. රම්මන මාමාගේ සර් වත්තට ආවේ සර්. රම්මන මාමාගේ වත්තට ආවේ අඹයක් කන්න සර්. රම්මන මාමාගේ වත්තට ආවේ අඹයක් කන්න ආවේ. ඔව්. අද ගෙදර නිවාඩු සර්. ගෙදර නිවාඩු කියලා කියන්නේ අම්මත් නැති හින්දා මම ආවා සර් මේ ගලට අඹ කන්න. මේ ගහෙන් තමයි ඔක්කොම කොල්ලෝ අඹ කන්නේ. මං අහුනේ. ඔහොම තමා අපට අහුවෙච්ච හැමෝම කීවේ නේද සාජන්? හොරා කියනවද හොරා කියලා? මේ ඉන්න බෑ සර්. රිදෙනවා කකුල් දෙක චුට්ටක් නැගිටින්න සර්. රිදෙනවා අම්මෝ ඉන්න බෑ. හරි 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 සර්. සර් නැගිටලා සින්දුවක් කියන්න කිව්වා. අඹයක් කන්න කිව්වේ. නැගිටලා සින්දුවක් කියන්න. ආ සින්දුවක් කියනවා. ආවාදෝ සංසාරේ ආවාදෝ සංසාරේ යන්න දෙන්න සාජන් මොනාද මොනාද මේ සින්දු සාජන්? යන්න දෙන්න යන්න දෙන්න කියන්නකෝ මේ මොනාද සින්දු කියන්නේ? කියනවා බලන්න හොඳ සින්දුවක් වෙන සින්දුවක් කියනවා. අනේ සුමිහිරි පානේ පදමට ගහලා අද මැරුණත් හිතට සැපයි ජොත ජොලි කරලා. සාජන් ආ මේ අහන්න කියන්නේ මට මතක් වුණා. නෑ සර්. නෑ මට මතක් වුණා. සරුත් මම දවසක මෙතන වැටිලා හිටියා. මතකයි සර් නේ? දැන් තමයි මට මතක් වුණේ වැටිලා හිටියා. සර් වැටිලා හිටියා මං තමයි කටේ යටින් දෙහි ගියාවේ. මතකයි නේද? සර් තමයි වැටිලා හිටියේ මට හොඳට මතකයි මූණ හැඩරුව. සර් මං කටේ තමයි දෙහි ගියාවේ මතක නේද සර්? මෙව්ව මේ සමාජ මාධ්‍ය වලට ගියාම මොනවද එන්නේ සර්? ඔව් වහන්න මට. අවද මේ? මේ ඔය එක මේ සෙල්ලම් කරන්න හදනවද? නෑ නෑ. කවුද වැටිලා හිටියේ මම? සර් වාගේ මේ එක්කෙනෙක් වැටිලා කියන්නේ මේ පල්ලෙහා ගියා. ඒ මම නෙමෙයි. පිස්සුද? සර් නෙමෙයි නේද? සාජන් මේ මොනවද කියන්නේ? නෑ සර් නෙමෙයි සර් නෙමෙයි. සර් බොරු නෑ. සර් සර් මගේ කන බලන්න. ඔව් කන බලන්න සර්. නෑ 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 මෙව්වා තනිකර කුඩු මේ අය සාජන් මේ කුඩු. සර් මේ ඔය දාගන්න ඔය තියාගන්න. සර් චූ බර තියෙන යන්න කලින් මම පොඩ්ඩක් දාන්න. චූ කරන්න. ඔව් මේක දාන්න සර් මම හම්බ අල්ලගන්න. බං සාජන් මේ මැත්ත කියන්න. පම්පයක් දාන්න ඕනේ. ඉක්මනට එනවා ඉක්මනට එනවා. අපිට මෙතන මේ මේ සමුදලා ඉඳන් මෙතන කට්ට ගන්න බෑ. සර් ගන්න බලන්න ඕනත්. වැරදි කරන්නත් ඕන අප දැවෙන්නත් ඕන. මොකද්ද මේ? ආ ඔය පයින්නවා ආ වීරයා පයින්නවා. අයියෝ සාජන් තමුසෙලත් එක්ක කොහොමද ඔය හොරු අල්ලන්නේ? අයියෝ බෑ සර් දුවන්න දැන් නා. පුදුම කට්ටෙක් නේ බලනවාකෝ. ඒ වැඩක් නෑ සාජන්. සර් ඒ මොකද? මේ ලුණුනේ. මෙව්වා ඔව් සර්. අල්ලගන්න බං. අම්මට සිරි සාජන් ඇත්තටම ලුණු නෙමෙයි. අයියෝ කමක් නෑ සර් කුඩු කියලා දාන්න තිබ්බ ඇතුළට. බෑ බෑ කුඩු තියා මෙව්වා දාන්න බෑ ලුණු. ඊ වැඩක් නෑ සාජන් අපි දෙන්නත් අන්දුනා ඈ. අයියෝ. ආ කට්. ඒ සාජන් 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 අම්මේ එන්න සර් නැගිටින්න සර් සර් බඩ ගාලා අර කියපු කතා ඇත්තද කොහෙද? ඕ බෑ මේ උන් මේ සාජන් සර් මෙතන පාරවල් දෙකක් තියෙනවනේ සර්. මොකේද යන්නේ? ඒක තමා සාජන්. සර් ඌ අල්ලා තේරුමක් නෑ සර්. අර පාරේ යනවද මේකේ යනවද සාජන්? මම කියන්න සර්. මම කිව්වේ දැන් මේකේ මේ කීවා නේද මේ හරිය? දන්නවා කියලා. වැඩි දන්නේ නෑ සර්. මං වැඩක් නෑ සාජන්. මේකේ මේකේ. එක්ක සර් සර් තෝක ගියා තේරුමක් නෑ සර්. මං කියන්නද? සාජන් නෑ නෑ හරි සර්. ප්‍රොමෝෂන් එක දෙන්න නම් Yes, sir. මේ වැඩේ කරන්න ඕනේ. ඔව් සර්. තේරුණාද? තේරුණා සර්. නේ? ඔව් සර්. මෙහෙට එනවකෝ. පොඩ්ඩක් කල්පනා කරනවකෝ. සර් ඕක දැන් ඕක අල්ලන්න බෑ දැන් තිබ්බෙත් ලුණුනේ. මං කියන්නද? ඔව්. ජල බෝල කාර් එක දාලා යන්න සර්. ඔව් නේද? ඔව් සර් දැන් වෙච්ච ඒක තමා සාජන්. වෙන කරන්න දෙයක් නෑ නම. ඒක තමයි සර්. දැන් මම ගියොත් අල්ලා ගන්න පුළුවන් දෙන්නෙත් නෑ. යා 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 යන් එහෙනම් ඉක්මනට අල්ලගන්න. අයියෝ මේ වීරයා තවත් නෑනේ. කොහෙ ගියාද දන්නේ නෑ. ඕ දැන් නම් ඉන්න බෑ. මේ සනාය සනාය. මොකද අනේ ඔතන කරන්නේ? වීරయ్య දැක්කද? වීරయ్య? තොපි වීරయ్య සඳහා මටත් වෙලා තින්නේ දුවන දුවන් කරලා දෙන. කාපි ඕක ගත්තා. මං යනවා අම්මේ. ඒ ඒ ඒ සාජන් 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 කොහෙද ඔය ඉන්නේ සාජන්? අයියෝ කොහෙද ගියේ? කොහේ සාජන්? මේ එනවා ඒ කොහෙද යන්නේ? නෑ සර් මේ ඉන්නවද කියලා බැලුවා අරුව. ඉන්නවද කියලා නෙමෙයි මේ ආයෙත් පැන්නනේ අරු. කවුද? අර වීරයා පැන්න ආයෙත්. වීරයා? ඔව් දැන් මෙතනින් පැනගෙන ගියේ. මම අල්ලගත්තා මට අල්ලගන්න බැරුණානේ. මොකද කොහේ යනවද මන් දන්නේ නෑ. නෑ සර් මම මේ බල බල හිටියේ කවුරු බල බල බල. සෙල්ලම් කරන්න හදන්න එපා සාජන් හරිද? හරි සර්. වැඩක් බාර දුන්නා වැඩේ කරන්න ඕන. කොහෙද දැන් ගියේ? මෙහෙ එනවා. කොහෙද ගියේ? සර් මම අතෙන්ට ගියේ. අතන්ට යනවා කියනවා. හැම තමුසෙලත් එක මේ වැඩක් කරන්න බෑ ඕයි මේ පොලිසියේ. බලනකො රාජකාරි කරනවා රාජකාරි විදිහට ඉන්න ඕන. ඔව් සර්. අතන මෙතන යනවා මේ බලනකො දැන් මේ මෙතනින් පැන්නනේ. තේරුණාද? ඔව් සර්. වැඩේට ආව නම් වැඩේ තියෙනවා හරිද? හරි සර්. හ්ම් යනවා මෙහෙ එනවා. සර් අර මොකේද අර? කොහොමද දන්නේ? අර සුපිරි යන්න බෑ. ෂෝර් එකට රම්බන මම වස්තෙන් කඩන්න නැත්තේ. මා කියන්නේ සර් මොකෙද අර නිට්ට ඇවිද්ද? නිට්ට ඇවිද්ද සාජන්? ඒ ඒ කොහොමද ඔතන කරන්නේ? මේ අඹ ගෙඩියක් කනවා සර්. සාජන් බහින්න කියනවා බහින්න කියනවා. මේ බහිනවා, සාජන් බහින්න කියනවා. සර් කතා කරන්න කියනවා. ඒ අපේ ඔයසි මත කතා කරන්නේ. සර් නිට්ට ඇවිත් චෙක් කරනවා චෙක් කරනවා චෙක් කරනවා. නිට්ට ඇවිත් නම් වෙන්න බෑ. නෑ සර්. ඒ කලිසමක්වත් නෑ. කැප් එක ගන්නවා. මේ කුඩු පාට් එක තියෙන්නේ සර් මේ. මොකද කරන්නේ මෙතන? මේ වීරයා එනකල් ඉන්නේ සර්. ආ ඔන්න සර් වීරයා වීරයා එනකන්? ඔව් සර්. මුව බොරනඩුවකට දැම්මා කියපන් ඈ. ඒක තමයි නේ සර්. මුව අරන් යන්. ආ තමුසේ එනවකෝ මේ අපේ මේකේ තියෙනවා කෑම වේලක් දෙන්න තමුසේට. ඈ. යා යා. යා යා යා. අල්ලගන්න ඈ පණි. මූට පනින්න දෙන්නේ නෑ ඒ සාජන්. මොකද සර් වුණේ? ආ පැන්න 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 මං නෙමෙයි ආ පනිනවා ආ අරු පනිනවා අල්ලගන්න අල්ලගන්න. මේ එනවා අයිසේ මේ එනවා මේ එනවා ගිය එකා ගියා මාව නැගිට්ටවනවා අයිසේ. සර් මොනවද සර් කියන්නේ? නැගිටින්නලු අරු අල්ලන්නලු. ගිය එකා ගියපු දෙන් බං අම්මේ. ආන් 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 පැන්න පැන්න පැන්න. සර් යන් සර්. අයියෝ අද ඉතින් නඩුවකුත් නෑ. අල්ලගන්න අල්ලගන්න. සාජන් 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 අත දෙන අත දෙන අත දෙන අත දෙන අත දෙන අත දෙන. දුව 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 අල්ල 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 අයියෝ අල්ල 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 සර්ලත් එක්ක බෑ මම ඔය වයසේ පට්ටම හිටියා නම් මෙයාට හොරු ඔක්කොම ටික මොනවා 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 එව්වා එව්වා වැඩක් නෑ අල්ලනවා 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 මේ සාජන්. මේ සර් කොහෙද ඒක ගියේ? කොහාටද ගියේ? බලන්න බලන්න දෙපැත්ත හොඳට බලන්න. ආ එනවා ආ එනවා බඩ කැල්ල එනවා හරි එනවා. මාව අල්ලන්න. සනායි වෙලා වගේ නෙමෙයි මම.